හරි බලන්න තුන්වෙනි ස්ට්‍රක්චර් එක. ධ්වනිමානයේ භාවිතයෙන් ඇති තන්තුවක කම්පන සංඛ්‍යාතය F තන්තුවේ ආතතිය T අනුව විචලනය වන ආකාරය පරීක්ෂා කිරීම සඳහා සකස් කරන ලද පරීක්ෂණාත්මක ඇටෝමක් රූපය දැක්වෙනවා. මෙම පරීක්ෂණය සඳහා ඔබට මීටර් කෝදුවක් සංඛ්‍යාතය දන්නා සරසුල් කට්ටලයක් ග්‍රෑම් 100 සිට ග්‍රෑම් 500 දක්වා පඩි කට්ටලයක් සහ කඩදාසි ආරෝහක සපයලා තියෙනවා. ධ්වනිමානයේ ඒ කම්බිය නියත ආතතියකට ඇද ඇති අතර ඒ කියන්නේ නියත ආතතියකට තියෙන කම්බියලු ඇද ඇති අතර සුමට කප්පියක් වටා යවන ලද B කම්බියේ එල්ලා ඇති තැටියට පඩි එකතු කිරීමෙන් එහි ආතතිය වෙනස් කරන්න පුළුවන්ලු. පළවෙනි කොටස අහනවා ආතතිය T වන විට කම්බියේ L දිගක මූලික සංඛ්‍යාතයේ F සඳහා ප්‍රකාශනයක් TL සහ ඒකක දිගක ස්කන්ධයේ සිම්පල් M ඇසුරෙන් ලියන්න. TL සහ ඒකක දිගක ස්කන්ධයේ M ඇසුරෙන් ලියන්නලු. අපි දන්නවා මූලික සංඛ්‍යාතය සඳහා ප්‍රකාශනයක් ගත්ත හැකි මූලික සංඛ්‍යාතය F නම් F සමානයි 1 බෙදීම 2L වතාවක් ධ්වනි වේගයට දාන්න වෙන්නේ T බෙදීම සිම්පල් M. T බෙදීම සිම්පල් M. ඊළඟ කොටසේ T ස්වායත්ත විචල්‍ය ලෙස ගනිමින් සරල රේඛීය ප්‍රස්ථාරයක් ඇඳීමට ඉහත ප්‍රකාශනය y සමානයි mx ආකාරයට නැවත සකස් කරන්නයි කියලා කියනවා. එහෙනම් මෙතන T ව ස්වායත්ත විචල්‍ය විදිහට ගන්න නම් මම T ව x අක්ෂයේ විදිහට ගන්න ඕනි. ඒකට මම මේ ප්‍රකාශනය වර්ග කරනවා. එතකොට මට එනවා f වර්ගය සමානයි 1 බෙදීම 4L වර්ග වතාවක් වර්ගමූල අයින් වෙලා T බෙදීම M කියලා. එහෙනම් මෙතන මට මේ ප්‍රකාශනය නැවත ලියා ගන්න පුළුවන් f වර්ග සමානයි 1ට 4L වර්ග M වතාවක් T කියලා. හරිද? ඕක වතාවක් T කියලා. එතකොට T ව අරගන්න වෙන්නේ x අක්ෂයට මේ තියෙන්නේ අනුක්‍රමණය f වර්ගය තමයි y අක්ෂයට ගන්න. f වර්ගය තමයි y අක්ෂයට ගන්න ඕන. හරිද? f වර්ගය තමයි y අක්ෂයට අරගන්න ඕනේ. ඊළඟ කොටසට ගියොත් දෙන ලද ආතතියක් යටතේ B හි මූලික සංඛ්‍යාතය සොයා ගැනීමට ඒ කම්බිය සංඛ්‍යාතය අනුව ක්‍රමාංකනය කරගන්න ඕනේ. හරිද? එතකොට මොකක් කර නිශ්චිත ආතතියකට ඒ කම්බිය සංඛ්‍යාතය අනුව ක්‍රමාංකනය කරගන්නවා. ඒ කියන්නේ අර බාර එල්ලලා තියෙන කම්බියනේ. අනේ ඒ කියන්නේ අර නියත ආතතියකට කෙරත් කරලා තියෙන කම්බිය. හරිද? ඒක සංඛ්‍යාතය අනුව ක්‍රමාංකනය කරගන්න. මුලින්ම අහනවා සංඛ්‍යාතය දන්නා සරසුලක් ඒ කම්බියේ මූලික අනුනාද දිග සංඛ්‍යාතය දන්නා සරසුලක් සඳහා ඒ කම්බියේ මූලික අනුනාද දිග සොයා ගන්නා ආකාරය කෙටියෙන් දක්වන්න. අපි කොහොමද සංඛ්‍යාතය දන්න සරසුලකට ඒ කම්බියේ මූලික තාණය හොයන්නේ?
අපි කරන්නේ අපි කරන්නේ අපි කරන්නේ මෙතන ඒ කම්බියට අදාළ සචල සේතුව අචල සේතුවට පුළුවන් තරම් ළඟට අරන් යනවා. ඒ කියන්නේ අනුනාද දෙක අවමයක තියාගන්නවා. ඊළඟට මේ කම්බිය උඩට දානවා කඩදාසි ආරෝහකය. කම්බිය මතින් කඩදාසි ආරෝහකයක් තියලා සරසුල කම්පණය කරලා කම්බියට කිට්ටුවෙන් ධ්වනිමාන පෙට්ටිය මත තියෙනවා. සරසුල කම්පණය කරලා කම්බියට කිට්ටුවෙන් ධ්වනිමාන පෙට්ටිය උඩ තියන්න ඕනේ. ධ්වනිමාන පෙට්ටිය උඩ තියෙනවා. ඔහොම තියලා මම හිමීට අර සචල සේතුව අරන් යනවා. සචල සේතුව මං ඈඩ් කරනවා. ලී සේතුව ඈඩ් කරනවා. සචල සේතුව ඈඩ් කරනවා. ඈඩ් කරනකොට එක වෙලාවක මේ කඩදාසි ආරෝහකය ඉවතට විසි වෙනවා. අන්න ඒ ඉවතට විසිවන අවස්ථාව තමයි අපේ සරසුල සඳහා අනුනාද අවස්ථාව කියලා අපි අරගන්නේ. සරසුල සඳහා අනුනාද අවස්ථාව කියලා අරගන්නේ. එහෙනම් අපි උත්තරේ ලියමු. මෙතන අපෙන් අහන්නේ සංකේත දන්නා සරසුලක් සඳහා ඒ කම්බියේ මූලික අනුනාද දිග L සොයා ගන්න ආකාරයනේ. අපි ලියන්නේ සරසුල කම්පණය කර ඊට කලින් අපි අර මොනවද සේතු අතර පරතරය අවමයක තියෙනවයි කියලා කියන්නත් ඕනේ. එහෙනම් මෙහෙම පටන් ගමු. ඒ කම්බියේ සේතු පරතරය අවමයක තබා එහි හරිමැද කඩදාසි ආරෝහකයක් තබන්න. ඊළඟ පියවර සරසුල කම්පණය කර සුදුසු පරිදි කම්බිය අසලින් ධ්වනිමාන පෙට්ටිය මත තබා සේතු අතර පරතරය සෙමින් වැඩි කරන විට ආරෝහකය ඉවතට විසිවන අවස්ථාව ලබා ගන්න. හරිද? ඊළඟට බලන්න රෝම ඉලක්කම් 2 සියලුම සරසුල් සඳහා L මැනගත් පසු එම අගයන් ඇසුරින් පහත ප්‍රස්ථාරය ලබා ගන්නේ යයි සිතන්දද. දැන් මේ අර
නියත ආතතියකට ඇදලා තියෙන කම්බියේ සංඛ්‍යාතයයි අනුනාද දිගයි අතර ප්‍රස්ථාරයක් අරගෙන තියෙනවා. සියලුම සරසුළු සඳහා L මැනගත් පසු. හරිද? L මැනගත් පසු එම අගයන් ඇසුරින් පහත ප්‍රස්ථාරය ලබාගත්නේ යයි සිතන්න. මේ තියෙන්නේ අර කම්බියේ සංඛ්‍යාතය සහ දිග සඳහා ප්‍රකාශන. හරිද? අපෙන් අහනවා B කම්බියේ L දිගක් කම්පනය කර එහි සංඛ්‍යාතය F සොයා ගැනීමට ඔබ කම්බිය හා ඒ කම්බිය හා ඉහත ප්‍රස්ථාරය භාවිතා කරන ආකාරය විස්තර කරන්න. දැන් මේ බලන්න. දැන් මේ ඇඳලා තියෙන අර කැපිටල් A කම්බියටනේ. ඒ කම්බියට අදාළ දිගයි සංඛ්‍යාතය වෙනස් කර කර ප්‍රස්ථාරයක් ඇඳලා තියෙනවා. දිගයි සංඛ්‍යාතය වෙනස් කර කර ප්‍රස්ථාරයක් ඇඳලා තියෙනවා. අපෙන් අහන්නේ මෙන්න මේ B කම්බියේ L දිගට අදාළව සංඛ්‍යාතය හොයන විදිහ. අපි කරන්නේ මෙහෙමයි. අර වැඩේම තමයි. අපි මෙතන මෙන්න මේ කැපිටල් A ගේ උඩින් දානවා ආරෝහකයක්. කඩදාසි ආරෝහකයක් දානවා. කඩදාසි ආරෝහකයක් දාලා මම B ව අතින් කම්පණය කරනවා. මම B ව අතින් කම්පණය කරනවා. B ව කම්පණය කරනවා අතින්. B ව අතින් කම්පණය කරලා අර ඒ සේතුව හිමීට දකුණට අරන් යනවා කඩදාසි ආරෝහකය ඉවතට විසි වෙනකම්. මේ කඩදාසි ආරෝහකය ඉවතට විසි වෙනකම්. එහෙම කඩදාසි ආරෝහකය ඉවතට විසි වෙනකම් අරන් ගිහිල්ලා මම ඊළඟට මැනගන්නවා මෙන්න මෙයාගේ ඒ කම්බියේ අනුනාද වෙච්ච දිග. ඒ කම්බිය අනුනාද වෙච්ච දිග මැනගෙන ඒ කම්බිය අනුනාද වෙච්ච දිග මැනගෙන මම එනවා අර ප්‍රස්ථාරයට. දැන් මම මොකද කරලා තියෙන්නේ? මම කරලා තියෙන්නේ අර B කම්බිය තියෙනවනේ. B කම්බියේ L දිග කම්පණය කරවලා තියෙන්නේ. B කම්බියේ L දිග කම්පණය කරවනවා. මම මෙයාගේ සංඛ්‍යාතය දන්නේ නැහැ. FB කියලා හිතමු. ඕක දන්නේ නැහැ. ඔය FB හොයන්න ඕන. මම ඕක හොයන්නේ අර A කම්බියත් එක්ක. A කම්බියට අදාළ ප්‍රස්ථාරයක් මම දන්නවා. A කම්බියට අදාළ ප්‍රස්ථාරයක් දීලා තියෙනවා. ඒ ප්‍රස්ථාරය දීලා තියෙන්නේ සංඛ්‍යාතයයි මේ Aට අදාළ ප්‍රස්ථාරයක් සංඛ්‍යාතයයි දිගේ පරස්පරයයි එක්ක. ඔන්න ඔහොම ප්‍රස්ථාරයක් දීලා තියෙනවා. හරිද? සංඛ්‍යාතයයි දිගේ පරස්පරයයි එක්ක. දැන් A කම්බියේ එක සේතුවක් තියෙනවා අචල සේතුවක්. මම A කම්බියේ උඩින් තියෙනවා කඩදාසි ආරෝහකයක්. ආරෝහකයක් තියලා මෙන්න මෙයාගේ සචල සේතුව ටික ටික ඈඩ් කරනවා. සචල සේතුව ඈඩ් කරවෝ යම්කිසි අවස්ථාවක මට පේනවා අර මම තියපු කඩදාසි ආරෝහකය විසි වෙනවා. අන්න ඒ අවස්ථාවේ සේතු අතර පරතරය මං L නෝට් කියලා ගන්නවා. ඔන්න ඕක මැනගන්නවා. සිම්පල් L නෝට් මැනගන්නවා. ඒ කම්බිය සේතු අතර පරතරය. එතකොට මම මේ ප්‍රස්ථාරයට එනවා. මේ ප්‍රස්ථාරේ දැන් මම අනුනාද දිගක් මැනගෙන තියෙන්නේ. එයාගේ පරස්පරය අරගන්න පුළුවන්. එකයට L නෝට්. අන්න ඒ එකයට L නෝට් අගයට අදාළව ප්‍රස්ථාරයෙන් අරගන්නවා සංඛ්‍යාතය. ඒක තමයි FB කියන සංඛ්‍යාතය. අනුනාද වෙච්ච සංඛ්‍යාතය. එහෙනම් මම මෙතන ඒ කම්බිය අනුනාද දිග අරගෙන තියෙන්නේ. මම පළවෙනි ස්ටෙප් එකේ ඒ කම්බිය අනුනාද දිග සිම්පල් L ව හෙව්වා. අනුනාද දිග අරගෙන තියෙන්නේ. හරිද? අනුනාද දිග අරගත්තා. ඊට පස්සේ දෙවෙනි පියවර විදිහට මම කරන්නේ එයාගේ ප්‍රස්ථාරය අරගන්න. අනුනාද දිග මම අරගත්තනේ. මම ඒක L නෝට් කියලා ගත්තේ. හරිද? දෙවෙනි පියවර විදිහට එයාගේ පරස්පරය අරගන්නවා.
එහෙනම් එක බෙදීම L නෝට් ගන්න ඕන. එක බෙදීම L නෝට්. හරිද? අන්න ඒ එක බෙදීම L නෝට් මම මේ ප්‍රස්ථාරය ලකුණු කරගන්නවා කොතනද තියෙන්නේ කියලා. ඒක යට L නෝට් මේ ප්‍රස්ථාරය ලකුණු කරගන්නවා කොතනද තියෙන්නේ කියලා. අන්න ඒ එක යට L නෝට්ට අදාළව ඒ මට ආපු එක යට L නෝට්ට අදාළව ඒ මට ආපු එක යට L නෝට් අගයට අදාළව මට ප්‍රස්ථාරයෙන් අරගන්න පුළුවන් එයාට අදාළ සංඛ්‍යාතය අයිති වෙන්නේ කොතනටද කියලා. අන්න ඒ සංඛ්‍යාතය තමයි මට ඕනි කරන b ගේ සංඛ්‍යාතය. අන්න ඒ සංඛ්‍යාතය තමයි මට ඕනි කරන b ගේ සංඛ්‍යාතය. පැහැදිලිද? මට ඕනි කරන b ගේ සංඛ්‍යාතය. එහෙනම් ওই විස්තරය අපි ලියන්න ඕනේ. හරිද? ওই විස්තරය ලියන්න ඕනේ. ලියා ගන්න මෙහෙම. ඒ කම්බියේ සේතු අවමයක තබා ඒ කම්බියේ සේතු අතර පරතරය අවමයක තබා ඒ කම්බියේ සේතු අතර පරතරය අවමයක තබා මැදින් කඩදාසි ආරෝහකය තබන්න. මැදින් කඩදාසි ආරෝහකය තබන්න. ඕකේ ඔච්චර විස්තර ලියන්න ඕනේ අපි අනුනාද කරන විදිය උඩ ලිව්වනේ නේද? එහෙනම් ඔය විස්තරය කපන්නකෝ. ඕක ඔච්චර ඕනේ අපි අනුනාද කරන විදිය උඩ ලියලානේ තියෙන්නේ. එතකොට ඔය ඔක්කොම ටික අපිට බීට අනුනාද කරනවා කියලා කියන්න පුළුවන් නේ. අපි අර පළවෙනි කොටසේ ලිව්වනේ මේ වෙන සරසුලකට අනුනාද කරන ආකාරය. එතකොට ඒ විස්තරය ලියන්න ඕනේ නැහැ මෙතන. හරිද? ඒක ලියන්න ඕනේ නැහැ. හරිද? මෙහෙම උත්තරය ලියමු. මෙහෙම උත්තරය ලියමු. B කම්බිය හරිමැදින් කම්පනය කර B කම්බිය හරිමැදින් කම්පනය කර B කම්බිය හරිමැදින් කම්පනය කර ඉහත රෝම එකෙහි පරිදි ඉහත රෝම ඉලක්කම් එකෙහි පරිදි ඉහත රෝම ඉලක්කම් එකෙහි පරිදි B කම්බිය සමග A කම්බියේ අනුනාද අවස්ථාව ලබා ගන්න. B කම්බිය සමග A කම්බියේ අනුනාද අවස්ථාව ලබා ගන්න. B කම්බිය සමග A කම්බියේ අනුනාද අවස්ථාව ලබා ගන්න. එම අනුනාද දිගෙහි පරස්පරය ගෙන එම අනුනාද දිගෙහි පරස්පරය ගෙන එම අනුනාද දිගෙහි පරස්පරය ගෙන ඉහත ප්‍රස්ථාරයෙන්
ඉහත ප්‍රස්ථාරයෙන් ඊට අනුරූප අනුනාද සංඛ්‍යාතය කියවා ගන්න. ඉහත ප්‍රස්ථාරයෙන් ඊට අනුරූප අනුනාද සංඛ්‍යාතය කියවා ගන්න. එය B ගේ සංඛ්‍යාතයයි. එය B ගේ සංඛ්‍යාතයයි. එය B ගේ සංඛ්‍යාතයයි. හරිද? ඊළඟට අපෙන් අහනවා F සොයාගත් පසු F හා T අතර සම්බන්ධය පරීක්ෂා කිරීමට B හි සඳහන් කළ ප්‍රකාශනය භාවිතා කර අඳිනු ලබන ප්‍රස්ථාරයේ දල හැඩයක් අක්ෂ මත අඳින්නලු. B වල ප්‍රකාශනය අපිට මතකයිනේ. B වල ප්‍රකාශනය අපි අරගත්තා. B වල අපිට ආපු ප්‍රකාශනය F වර්ගය සමානයි 1ට 4යි L වර්ග M වතාවක් T කියලා. හරිද? අපි මෙයාගේ T වර්ගත්තේ x අක්ෂයට මෙයා අනුක්‍රමණ විදිහට ගත්තා. F වර්ගය ගත්තා y අක්ෂයට. එහෙනම් අපේ ප්‍රස්ථාරය ආවේ t එක්ක F වර්ගයේ ප්‍රස්ථාරය. ඒකෙන් දුන්නේ y සමානයි mx ආකාරයට. y සමානයි mx ආකාරයට. දැන් ඇත්තටම ඔය මේ ගානෙම කියලා තියෙනවා මේ ප්‍රස්ථාරය අර b කොටස ඔයගොල්ලෝ හරියට කියවනම් ප්‍රස්ථාරයේ හැඩය y සමානයි mx කියලා කියනවා. අක්ෂ නම් කරන එක විතරයි වෙනස කරලා තියෙන්නේ. ඊට පස්සේ e කොටසේ අහනවා ඉහත t හි අඳින ලද ප්‍රස්ථාරයේ භාවිතයෙන් සිම්පල් m සොයා ගන්නා ආකාරය දක්වන්නලු. හරි සරලයිනේ. සිම්පල් m කියන්නේ ඒකක දිගක ස්කන්ධනේ. එහෙනම් අපි දන්නවා අනුක්‍රමණය. අනුක්‍රමණය කියන්නේ එක බෙදීම 4යි L වර්ග සිම්පල් m. එහෙනම් හරස් ගුණිත දාලා සිම්පල් m අරගන්න පුළුවන් එක බෙදීම 4යි L වර්ගය වතාවක් අනුක්‍රමණය කියලා. හරිද? ප්‍රස්ථාරය අනුක්‍රමණය කියලා. හරි. එහෙනම් ඕක ලිව්වා නම් ඒත් ඇති. ඕක ලිව්වා නම් ඒත් ඇති.
ඊළඟට අපෙන් අහනවා රෝම ඉලක්කම් දෙකේ සරසුල් කට්ටලේ ඇති සියලුම සරසුල් සඳහා මූලික අනුනාද දෙකක් ලබාගත හැකි වනසේ එහි ආතතිය සකස් කරගන්න ඕනේද? මේ සඳහා ඔබ යොදාගන්නේ තෝරාගන්නේ කට්ටලේ ඇති අඩුම සංඛ්‍යාතය සහිත සරසුලද නැත්නම් වැඩිම සංඛ්‍යාතයක් සහිත සරසුලද කියලා අහනවා. මේ බලන්න. සරසුල් කට්ටලයක් තියෙනවා. ඒ සරසුල් කට්ටලය සඳහා අපිට කට්ටලයටම අනුනාද දිගක් තියෙන විදිහට කම්බිය හදාගන්න සිද්ධ වෙනවා. කම්බියට ඒ කියන්නේ කම්බියේ දිග ඇතුලේ සරසුල් කට්ටලයේම අනුනාද දිගක් තියෙන්න ඕනේ. හරිද? සරසුල් කට්ටලයට. අපි දන්නවනේ සංඛ්‍යාත f සමානයි 1 බෙදීම 2යි l වතාවක් වර්ගමූල t බෙදීම m කියලා. එතකොට මෙතන ගැටලුව ඉන්නේ. කියන්නේ අනුනාද දිග නැති වෙන්නේ කම්බියේ දිගට වඩා අනුනාද දිග වැඩි නන්නේ. හිතන්න කම්බිය සෙන්ටිමීටර 50යි අනුනාද දිග සෙන්ටිමීටර 30යි. ගැටලුවක් නැහැ 50 ඇතුලේ 30 තියෙනවනේ. කම්බිය සෙන්ටිමීටර 50යි අනුනාද දිග එනවා 30යි. නිකන් හිතන්න. ගැටලුවක් නැහැ. ඉතින් 50 ඇතුලේ 30 හොයාගන්න පුළුවන්. අනුනාද දිගක් තියෙනවා කම්බියට. කම්බිය සෙන්ටිමීටර 50යි අනුනාද දිග 40යි. ඒත් ප්‍රශ්නයක් නැහැ. 50 ඇතුලේ අනුනාද දිග තියෙනවා. කම්බිය සෙන්ටිමීටර 50යි අනුනාද දිග සෙන්ටිමීටර 50යි. ගැටලුවක් නැහැ. අනුනාද වෙනවා. හිතන්න බැරි වෙලාවත් කම්බිය තියෙන සෙන්ටිමීටර 50යි අනුනාද දිග සෙන්ටිමීටර 60යි. එතකොට ඒ කම්බියට අනුනාද අවස්ථාවක් ගන්න බෑ. ඇයි? කම්බිය 50යි අනුනාද දිග 60යි. එතකොට 60ක් අර 50 ඇතුලේ හොයාගන්න බෑ. කම්බියට වඩා අනුනාද දිග වැඩි නම් වැඩේ අවුල්. එහෙනම් මෙතන කම්බියට වඩා අනුනාද දිග අඩු වෙන්න ඕනේ. කම්බියට වඩා අනුනාද දිග අඩු වෙන්න ඕනේ. ඒතර අපි බලන්න ඕනේ ලැබෙන අනුනාද දිගවල් අඩුම කෙනාද ලැබෙන අනුනාද දිගවල් වැඩිම කෙනාද? ඒ කියන්නේ අපි හිතමු දැන් අර කලින් ගත්තේ අනුනාද දිගවල් තිබ්බේ 30 40 50 60. එතකොට ලැබෙන අනුනාද දිග අඩුම කෙනා කම්බිය ඇතුලේ අනුනාද වුණාට අනුනාද දිග අඩුම කෙනා අනුනාද වුණාට අපිට කියන්න පුළුවන්ද හැමෝම අනුනාද වෙනවයි කියලා. කියන්නේ අඩුම කෙනා අනුනාද වුණා හැබැයි හැමෝම අනුනාද වෙයිද? බෑනේ. කම්බියට වඩා වැඩි කෙනෙක් ඉන්න පුළුවන්නේ. එහෙනම් අපි චෙක් කරගන්න ඕනේ අනුනාද දිග වැඩියෙන් එන කෙනාත් අනුනාද වෙනවද කියලා. අපි කම්බිය හදා ගන්න ඕනේ අනුනාද දිග වැඩිම කෙනාත් අනුනාද වෙන විදිහට. අනුනාද දිග වැඩිම කෙනා අනුනාද වෙනවා නම් ඊට මෙහා හැමෝම අනුනාද වෙනවා. ඒ කියන්නේ අපේ සරසුල් වල අනුනාද දිගවල් උපරිම කෙනා සෙන්ටිමීටර 45 නම් එහෙනම් අනිත් අය 40 30 35 20 25 ඔහොම තියෙන්නේ. උපරිම කෙනානේ 45. ඒතකොට 45ත් අනුනාද වෙනවා නම් උපරිම අනුනාද දිගත් අනුනාද වෙනවා නම් අනිත් අයටත් අනුනාද දිගවල් තියෙනවා. එහෙනම් අපි බලන්න ඕනේ කම්බියේ උපරිම අනුනාද දිග තියෙන කෙනා කවුද? එයත් අනුනාද වෙනවා නම් හරි. කම්බියේ උපරිම අනුනාද දිග තියෙන්නේ සංඛ්‍යාතය අඩුම කෙනාට. සංඛ්‍යාතය අඩුම කෙනාට. එහෙනම් අපි තෝරගන්න ඕනේ හැමෝටම අනුනාද දිගක් තියෙනවද කියලා බලන්න සංඛ්‍යාතය අඩුම සරසුල. සංඛ්‍යාතය අඩුම සරසුල. හැමෝටම අනුනාද දිගක් තියෙනවද කියලා චෙක් කරගන්නේ සංඛ්‍යාතය අඩුම සරසුල. එහෙනම් ලියාගන්න එකේ පැහැදිලි කිරීම සංඛ්‍යාතය අඩුම සරසුලේ අනුනාද දිග උපරිම වේ. සංඛ්‍යාතය අඩුම සරසුලේ අනුනාද දිග උපරිම වේ. සංඛ්‍යාතය අඩුම සරසුලේ අනුනාද දිග උපරිම වේ. එයට අනුනාද දිගක් ලැබෙන්නේ නම් එයට අනුනාද දිගක් ලැබෙන පරිදි
එයට අනුනාද දිගක් ලැබෙන පරිදි එයට අනුනාද දිගක් ලැබෙන පරිදි තන්තුව සැකසුව හොත් තන්තුව සැකසුව හොත් තන්තුව සැකසුව හොත් අනෙක් සෑම සරසුලකටම අනුනාද දිගක් ලබා ගත හැක. අනෙක් සෑම සරසුලකටම අනුනාද දිගක් ලබා ගත හැක. අනෙක් සෑම සරසුලකටම අනුනාද දිගක් ලබා ගත හැක. අඩුම සංඛ්‍යාතයේ තියෙන කෙනාට තමයි වැඩිම අනුනාද දිග එන්නේ. ඒ වැඩිම අනුනාද දිග එන කෙනාත් අනුනාද වෙනවා නම් කම්බිය ඇතුලේ අනිත් හැමෝම අනුනාද වෙනවා. වැඩිම අනුනාද දිග එන කෙනත් කම්බිය ඇතුලේ අනුනාද වෙනවා නම් අනිත් හැමෝම අනුනාද වෙනවා. හරිද? ඊට පස්සේ බලන්න F කොටස F කොටස එක්තරා ආතතියක් යටතේ B කම්බිය කම්පණය වන විට සංඛ්‍යාතය 480යිද. මේ බලන්න. එක්තරා ආතතියකට B කම්බිය කම්පණය වෙනකොට සංඛ්‍යාතය හර්ට්ස් 480යිලු. එය සමග අනුනාද වන ඒ කම්බියේ අවම දිග සෙන්ටිමීටර් 23.7යිලු. අපි දන්නවනේ නේද? සංඛ්‍යාත F සමානයි 1/2L වතාවක් වර්ගමූල T බෙදීම M. ඔගේ පළවෙනි එක කියනවා අර 480 වෙලාවෙදී මෙයාගේ අවම අනුනාද දිග, ඒ කියන්නේ මූලික තානයේ අනුනාද දිග 23.7යිලු. දැන් මෙතන අනිත් ඔක්කොම සාධක නියතයි කියලා හිතනද එහෙනම් සංඛ්‍යාතයේ සමානුපාතයිනේ දිගෙහි පරස්පරයට. එහෙනම් මෙයාගේ දැන් සංඛ්‍යාතයේ 480 සමානුපාත වෙන්න ඕනි එයාගේ දිගේ පරස්පරයට. ඒ කියන්නේ 23.7ට. හරිද? පළවෙනි අවස්ථාව. ඔන්න පළවෙනි අවස්ථාව. පළවෙනි විස්තරය කියන්නේ ඕක. දැන් ඒගේ දිග ස්වල්පයක් වැඩි කරනවලු. හරිද? දැන් ඒව 23.7 දී අනුනාද වෙනවා 480. ඒකේ දිග ටිකක් වැඩි කරනවා. ඒකේ දිග ටිකක් වැඩි කරනකොට ඔයගොල්ලෝ දන්නවා ඒකේ සංඛ්‍යාතය අඩු වෙනවා. ඒකේ සංඛ්‍යාතය අඩු වෙනවා. හරිද? ඒකේ දිග වැඩි කරනවා. දිග වැඩි කරද්දී සංඛ්‍යාතය අඩු වෙනවා. අපිට කියනවා නුගසුම් 6ක් ඇහෙනවලු. එහෙනම් සංඛ්‍යාතය 480 කලින් හිටියේ. කලින් හිටියේ 480. දැන් සංඛ්‍යාතය අඩු වෙලා නුගසුම් 6ක් අහෙන්න ඕනි. එහෙනම් සංඛ්‍යාතය අඩු වෙනවා කියන්නේ 6ක් අඩු වෙන්න ඕනි. මොකද 480 තමයි කම්බි දෙකම ඉන්නේ. එහෙනම් මෙයා 474යි දැන්. පැහැදිලිද? දැන් AB කම්බි දෙක ගත්තාම කම්බි දෙකම මුලින්ම හිටියේ 480. හරිද? කම්බි දෙකම හිටියේ මේ A කම්බිය. හරිද? මේ B කම්බිය. ඔය B කම්බියයි ඔක්කොම 480 හිටියේ. හැබැයි දැන් දෙවෙනි අවස්ථාවේ දැන් කියන්නේ ඒ කම්බිය දිග ටිකක් වැඩි කරනවලු. දැන් දිග වැඩි කරාම සංඛ්‍යාතය අඩු වෙන්න ඕන. F අඩු වෙනවා. හැබැයි මේ දෙන්න අතර වෙනස නුගසුම් 6යි. එහෙනම් මෙයාගේ සංඛ්‍යාතය අඩු වෙලා දැන් තියෙන සංඛ්‍යාතය 474 වෙන්න ඕන. මොකද නුගසුම් 6ක් ඇහෙන්න එපා. 474. එහෙනම් හරි සරලයි. අපිට දෙවෙනි අවස්ථාවේ දිග අහන්නේ. එහෙනම් දෙවෙනි අවස්ථාවේ කම්බියේ සංඛ්‍යාතය 474 සමානුපාතයි 1/Lට. මේක දෙවෙනි සමීකරණය. ඔය 1 2 බෙදන්න. 1 2 බෙදද්දී 480
බෙදීම 474 සමානයි මේ අර බෙදීමේ උඩට යනවා L බෙදීම 23.7 හරිද 23.7 එහෙනම් L සමානයි 480 බෙදීම 474 වතාවක් 23.7 23.7 මේක කැපෙනවනේ නේද 237 237 ඒවා මෙතන 0.1යි 237 ඒවා 2යි එහෙනම් සුළු කරාම L වෙනවා 48 බෙදීම 2 ඒ කියන්නේ 24යි සෙන්ටිමීටර් 24යි අපි ගත්තේ 480 වෙලාවේදී අනුනාද දිග 23.7යි ඊළඟට දිග වැඩි කරනවා එක්කෙනෙක්ගේ දිග වැඩි කරාම යාගේ සංඛ්‍යාතය අඩු වෙන්න ඕන දිග වැඩි කරාම යාගේ සංඛ්‍යාතය අඩු වෙන්න ඕන එයාගේ සංඛ්‍යාතය අඩු වෙනකොට ඒ අඩු වෙච්ච ප්‍රමාණය හර්ට් 6ක් වෙන්න ඕනේ හේතුව නුගසුම් 6ක් ඇහෙනවලු එහෙනම් එක්කෙනෙක් 480 නම් අනිත් එක්කෙනා අඩු වෙන්නත් ඕනේ නුගසුම් 6ක් ඇහෙන්නත් ඕනේ එහෙනම් එයා 474යි එහෙනම් එයා 474යි ඒතකොට 474 වෙලාවෙදී දිග හොයන්නයි කියනවා එහෙනම් අපි දන්නවා සංඛ්‍යාතයේ දිගයි පරස්පරයි 480 සමානයි සමානුපාතයි 23.7 පරස්පරයට 474 සමානයි L ගේ පරස්පරයට L ගේ පරස්පරයට එහෙනම් මේ සමීකරණ දෙක බෙදලා L අරගන්න පුළුවන්